අයිබෝන් ඔයාලා ඔක්කොටම. ඉතින් අද මම එක්ස්පර්ට් ඔප්ෂන් ට්‍රේඩ් එකක් අරගෙන තමයි ඔයාලත් එක්ක එකතු වෙන්නේ. ඉතින් මම අද ඉන්නේ ඉතීරියම් මාකට් එකේ ඩොලර් 10ක ට්‍රේඩ් එකක් තමයි ප්ලේස් කරන්න යන්නේ. ඉතින් මේ වෙලාවේ මූවිං ඇවරේජස් දෙක පල්ලෙහාට හොඳට පළල් වෙලා ගමන් කරනවා. ඉතින් මම මේ වෙලාවේ ට්‍රේඩ් එක පල්ලෙහාට ඩොලර් 10ක ට්‍රේඩ් එකක් ප්ලේස් කරනවා. ඉතින් මට හිතෙනවා මාකට් එක තව දුරටත් පල්ලෙහාටම යයි කියලා. මොකද මම ට්‍රේඩ් එක ප්ලේස් කරපු දේ ඔයාලට කියන්නම්. පළවෙනි දේ මූවිං ඇවරේජස් දෙක ඔයාලට පේනවා. මම මූවිං ඇවරේජස් දෙක හොඳට පල්ලෙහාට පල්ලෙහා පැත්තට හොඳට පළල් වෙලා ගමන් කරනවා. ඉතින් ඒ වගේම MACD ඉන්ඩිකේටර් එකත් හොඳට පල්ලෙහාට ගමන් කරමින් තිබ්බේ. ඉතින් දැන් පොඩ්ඩක් ක්‍රොස් වුණා. ඒ වුණාට මේ ට්‍රේඩ් එක අනිවාර්යයෙන්ම වින් කරනවා. මොකද මූවමන්ට් එකත් එක්ක මේක මේ වෙලාව ඇතුළත අනිවාර්යයෙන් මේ තියෙන පොසිෂන් එකම පල්ලෙහාට එනවා. ඒකින්ද ඔයාලට බලා ගන්න පුළුවන් මේ ට්‍රේඩ් එක වින් කරනවා අනිවාර්යයෙන්ම. ඉතින් ඔයාලා මාකට් වල හදිසි වෙලා ට්‍රේඩ් කරන්න එපා. ටිකක් හොඳට ඉවසලා ඉඳලා මාකට් එක හොඳට අඳුරගෙන ට්‍රේඩ් කරන්න. ඉතින් මම මේ මූවමන්ට් එකත් එක්ක තමයි මම මේ ට්‍රේඩ් එක ප්ලේස් කරේ. ඔයාලට පේනවා ඇති ටික ටික මාකට් එක ආයෙ පල්ලෙහාට එනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ ට්‍රේඩ් එක වින් කරනවා. ඒකේ දෙකක් නැහැ. ඉතින් මම මේ මාකට් එකේ මූවමන්ට් එකට තමයි මම මේ ට්‍රේඩ් එක ප්ලේස් කරේ. මූවිං ඇවරේජස් දෙක හොඳට පල්ලෙහාට තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලට පේනවා ඇති ලස්සනට ට්‍රේඩ් එක පල්ලෙහාට ගමන් කරනවා. ඔයාලා මාකට් එක හොඳට අඳුරගෙන ට්‍රේඩ් එකක් ප්ලේස් කරන්න. ට්‍රේඩ් කරන්න කලින් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලට පේනවා ටික මාකට් එක පල්ලෙහාට ගමන් කරන හැටි. ඉතින් මේ මාකට් එක අඳුරගෙන මාකට් එකේ ට්‍රෙන්ඩ් එක පල්ලෙහාට තිබෙන්නේ තමයි මම මේ ට්‍රේඩ් එක පල්ලෙහාට ප්ලේස් කරේ. ඉතින් ඔයාලට පේනවා මේ ට්‍රේඩ් එක වින් කරා. ඉතින් මේ ට්‍රේඩ් එක ප්ලේස් කරයි කියලා කියන්නම්. ආයේ හොඳ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබ්බා මේ වෙලාවේ. ඒ වගේ මූවිං ඇවරේජස් දෙක හොඳට පල්ලෙහාට හොඳට ඈත් වෙලා යන ටයිම් එකක් තිබ්බා. ඒ වගේම MACD ඉන්ඩිකේටර් එකත් හොඳට පල්ලෙහාට ෆෝම් වෙලා තිබ්බා. ඉතින් මේකෙන් හින්දා තමයි මම ට්‍රේඩ් එක පල්ලෙහාට ප්ලේස් කරේ. ඉතින් පල්ලෙහා ලින්ක් එක තියෙන එක්ස්පර්ට් ඔප්ෂන් ප්ලැට්ෆෝම් එක ඔයාලා එකෙන් රෙජිස්ටර් වෙලා ඩොලර් 10000ක ඩිමෝ account එකක් හම්බ වෙනවා. ඔයාලා ඒ ඩිමෝ account එක හොඳට ට්‍රේඩ් කරලා ප්‍රැක්ටිස් කරලා ඔයාලා රියල් account එකේ සල්ලි දාලා මේක ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ඉතින් ඔක තමයි අද ට්‍රේඩ් එක. තවත් ට්‍රේඩ් එකකින් තව දවසක හම්බෙමු. ඔයාලා හදිසි වෙලා ට්‍රේඩ් කරන්න එපා. හිමීට මේක හොඳට ප්‍රැක්ටිස් කරලාම ට්‍රේඩ් කරන්න පටන් ගන්න. එහෙනම් ඔයාලා හැමෝටම ජය වේවා.